அம்மி වැඩ තියනවල කරන්න ගිල වල අම්මේ පූල් බැස්සෙත් නෑ හරිද බැස්ස උනාට මුහුදේදී මාත් බැස මම මේ මගේ කඩු වෙලා නේ මාත් කඩු වෙලා තමයි ඉතින් ඔයාට මම දන්න පොඩි වැඩ ඔව් එක කාලයක් මේ බබි මේ අම්මි කරලා අන්තිර බිත්ති වගේ බරුගේ අම්මත් කොණ්ඩේ විතරයි බයෙන් දෙන්නේ නේ අපිට විතරක් නෙවෙයි ලෝකෙ හැමෝටම ළමයින්ට අම්මා ඉන්නවා බයෙන් දෙන්නේ නෑ ඉතින් හොඳ ගෙඩියා ඒක පොඩි වුණාට ෂොක් නේ ඒක ඕ ඒ චුට්ටි ගෙඩියා මේ දැන් සුදු වෙන්නේ නැන්නේ ඕකෙන් නෙවෙයි නේ කොමඩෝ නේ අම්ම පැපල් ග්‍රෑම් අම්ම සුදු වෙනවානේ පැපල් ජූස් බෝ නැයි මියාට මම ඉස්සර හදලා දෙනවා පැපල්ුයි කැරට් මික්ස් කරලා දෙනවා බේබි අනේ ඒක හැමදාම තෝ සුදු වෙනවා ඒක නෑ අපේ දිනි ඩෝල් මේ මහත් වෙලාගේ සුදුවෙන්න බලාගෙන ආපු අය වීඩියෝ එකට තාම බලන්නේ නැහැ දවස් කීයක් සුදු කරලා දෙනවද මම දාලා දෙන්න මේ මේ කුටි අපි වෙන්න ඕනේ මම පිරිසිදු කරගෙන පැහැපත් දෙන්න ඔව් අපේ මේ පාට ලස්සනයි අර පාට අපිට තියෙනවනේ අනිත් හැම එක්කෙනාටම හම්බෙන යුනික් කලර් එකක් නේ නේ ඒක මේ ඔව් ඉතින් ගොඩාක්ම මේ සුදු වෙන්න ඕන නම් මේ මොන හරි ෆොටෝෂොප් හරි වගේ එඩිටින් සොෆ්ට්වෙයාර් එකක් පාවිච්චි කරලා පේන්ට් බකට් එකකට පයින් නෑ මේ ඇත්තටම අද මේ කියලා දෙනවා ක්‍රමයක් මේ අම්මි ටිකක් ඉන්න ඔව් ඒක හදලා මෙන්න බලමුකෝ බඩගෙන නේද බබු බඩගෙන පොඩි දෙයක් බඩ දාගෙන යෝට් එකක් ආව නිවැරදි අනේ ලස්සන දෙක්කම නේද ඒ ලස්සනයි ඒ රටේ හැදෙන පළතුරු තාත්තිද ගෙනාවේ තාත්ති ගෙනායි තාත්තිට තේරෙනවා මේ කොමඩු ගෙඩිය තාත්ති අරගෙන මෙන්න මෙහෙම කරලා බලනවා ආ ඒ කොමඩු කතා කරනවා කියලා එකක් තියෙනවා අනේ වන්දේ අම්ම එක්කරගුත් මට එහෙම කරලා කොමඩු ගෙඩිය තනන් දුන්නා හරිද අනේ යන්න බපි යන්න ගෙඩිය කියලා රොඩට කැදලා යවසු තුමෝ මේ අතේ අනේ තියලා මොනවද උදේට දැනුනේ ඕල් කිව්ව දේක හොඳ මට කනේ තිබ්බා කෝකෝන් ගේ. ඒක දවසක් ගෙනාවනේ මිනිත් ගෙඩියක්. හරි හරි බයිට දාන්නකෝ දෙන්න එක. කොමඩු ගන්න බෑ මූලේ නේ. මේ කොමඩු කැමේ අලි කැටි පේර ගන්න ඕන මුත්තේ. හරිම ಗುಣ තියෙන ඩ්‍රින්ක් එකක් කොමඩු බොන්න පුළුවන් නම් මරු. වතුර දාන්නේ. නෑ නෑ සීනි දාන්නේ නෑ කොමඩුවට ඕනේ නෑ මේ ෂුගර් ඕනෙත් නෑ ඔව් අපේ පපයක් දාමුද ඒක මේ මේක නිකන් හරියට පෑහෙලා බලන් ඉන්න එපා මේක ඔය දෙයට මේ අනිත් පැත්තට දාන්න ඒක නම් දාන්න ඕ ඒත් මේ විල එළියේ ෂා
Sudah.
ස්වභාවික දේවල් අඩංගුයි කියලා කියලා තියෙන දේවල් විතරක් පාවිච්චි කරන්න. කොයි කියනවලු මේ දවසෙන් සුදු වෙනවා. එහෙම ඒවා හරි භයානකයි. ඔව් බ්ලීචින් දිනවා. ඔව් ගොඩක් ඒක දවසෙන් සුදු වෙන්නේ නැහැ. මේක තියෙන ලෝක බොරුවක්. දවසෙන් සුදු වෙන්න පුළුවන්. ලෝක බොරුව. මේක පුතේ සතියකට සැරයක් වගේ කළා නම් ඇති නේ. ඔව්. අනිවාර්යෙන් හදවත පිරිසුදුනන්නේ
Marichi vittiyata mati gahanawa kiyana eka den inna lamai dannit nathuwa athi ne. Marichi kiyanne puthe ara mati walin hadana gewal walata kootu walin mati guli karala tiyanna hadanawa hatarasata me ramuwak wage bandinawa li walin. Eka thamai marichi vittiya kiyanne mati guli tibbata passe. Dan mata mewa welenaka mukuth karanna ba. Oya thamai dan mata ko. Tambiri thiyena puthe. Tambika amal kadala denna da bawi. Oh kadala. Kadala denna alut ne. Mang kada erin na. Mesumi hidup pan mata pohon. Mata palu kawan. Mang ina mandar. Kau tu. Tiup pan cawan. Demi tiga hari. Demi tiga hari Priya vena vidiyata. Mata adire karana mage vayase mage sahodariya gaganna ogolotta. Inne parika. Gaganna ogolotta. Ehi api kellanta pala dinne. Anna yanne. Yar tamili idich ekak kadana. Idich avandra ganna kohoda idichiya tambili wala da oh tambili wala idila kiyanne naha petu pahila ko pahila kiyala andranna kohoda eka pahila da okka pahila da meka pahila meka pahila shoda oh meka badu honda oh kohomada danne idu badu dige me kekka dige ei kekka dige yilla okka dige yai danne oh kawde kekka dige kaathiya da kekka thama ah hari dan hari dan hari පරිස්සමින් කෙක්ක දිගේ එන්න පුළුවන් පරිස්සමින් හරි අන්න බොලේ කවුද බුරණ ආ දන්නා තැඹිලි කපන්න ඔව් ඡන්දියෙන් හරි
මේක හොඳට වේලෙන්න අරිනවනේ විනාඩි 40ක් විතර මේ හොඳට මූණේ කරකුට්ටම් වෙන වේනන. එතකොට මේක උඩ මේ ඩෙඩ් ස්කින් එක හරියට මේ වයිප් අවුට් වෙලා යනවා නේ. ඔව් මේක පඳ කරලා 30 දාන්න එපා. ඔව් මොනවා තුවාල කරගන්න එපා. දැන් මේක ස්පොන්ජයක් නැත්තම් ඕන නැත්තම් අතින් කරත් කමක් නැහැ. ඉතින් අතින් කරනවා නම් පොඩ රවුමට රවුමට කරන්න මේ මූණ ස්ක්‍රබ් වෙලා යන්න. අම උඩට කරන්න. ස්කින් එක අනිවාර්යෙන්ම ඉතින් ග්ලෝ වෙනවාම තමයි. ගෙදර ඉඳන් පහසුවෙන් මහ ලොකු දේවල් නැතුව තමන්ගේ හැම පැහැපත් කරගන්න අනවශ්‍ය දේවල් පාවිච්චි කරන්නේ නැතුව ඉතින් ඔය බ්ලීචින් තියෙන දේවල් පාවිච්චි කරලා නිකන් අපරාධ ස්කින් එක සවුත් කරගන්න එපා සහ දීර්ඝකාලීන ගැටලුවට මුහුණ දෙන්න සිද්ධ වෙයි ඊට පස්සේ. ඒ නිසා මේ ස්වභාවික දේවල් අඩංගු දේවල් පාවිච්චි කරන්න නෙමෙයි. මේ ඔන්න දැන් රයිට් අද වීඩියෝ එකේ වරාය නැත්නම් මොකද කියලා අහන්න එපා. වරාය ආවේ අන්තිම මොහොතේ මේ අතන මේ වීඩියෝ කර කරන්නත් වෙන මොකද තව වැඩකට අපි යන්න තියෙන නිසා.
right ena right guys erang eta dawase hambemu subscribe karala naththam subscribe karanda sangeet vlogs aadare wala hama denatama parisvengin jaya weva